Hello friends, welcome back to my channel. ඉතින් මොකද වෙන්නේ? ඉතින් දැන් කට්ටියට ගොඩක් ලොකු ප්‍රශ්නයක් ඇති ඈ. ඒ මොකද්ද? ඔන්න කැන්සල් කරලා දාමු. ඉතින් සතියක් දෙකක් විතර මට වීඩියෝස් දාන්න බැරි වුණා. ඇත්තටම ඉතින් පොය දවස් වලට මට ගොඩක් වැඩ තිබ්බා. දහම් පාසලටත් ගියා. මට ගේම් ප්ලේ එකක්වත් රෙකෝඩ් කරන්න වෙලාවක් තිබ්බේ නෑ. හරිද? දැන් බය වෙන්න එපා. ඔන්න දැන් ඉඳලා දාන වීඩියෝස්. ඉතින් ඔන්න අද ප්ලේ කරන්න අරන් ඇවිල්ලා තියෙන්නේ රොබරි බොබ්. හරිද? ඉතින් ගොඩක් කට්ටිය මේ ගේම් එක දන්නවා. නොදන්න අයත් ඉන්නවා. දැන් මේ නොදන්න අයත් ගේම් එක දැනගන්න. හරිද? ඇයි බං මේ මං ගේම් ප්ලේ එක රෙකෝඩ් කරන ගත්තිම වචන පටල ආයි දැක්කනේ නේ. ආයි වචන පටලැවුණනේ. දැක්කනේ නේ. ඉතින් ඔන්න ඔයි ලෙවල් එක ලේසියෙන්ම ඉවර වුණා. ඉතින් අපි යන් ඊළඟ ලෙවල් එකට. ඉතින් මේකේ කරන්න තියෙන අපිට ගල් වලට ගිහින් හොරකම් කරලා අරන් එන්න. අප්ග්‍රේඩ් කරන්න තියෙනවා. අප්ග්‍රේඩ් කරන්න මොකද්ද? අපි මේක අප්ග්‍රේඩ් කරමුකෝ. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ ලයික් එකක් දාන්න හරිද? අනිවාර්යෙන් ඔය නිකන් තියෙන ලයික් බටන් එකනේ බං. මොකද්ද ඉතින්? ලෝභ වෙන්න එපා, කම්මැලි වෙන්න එපා, ආත්මාර්ථකාමියෙක් වෙන්න එපා. ඔය නිකන් තියෙන ලයික් බටන් එක ඔබලා පලයන්. තේරුණානේ? ඉතින් සබ්ස්ක්‍රයිබ් බටන් එකටත් ඕකම තමයි කියන්න තියෙන්නේ. නිකන් තියෙන බටන් එකනේ පොඩි ටච් එකක් විතරයි දෙන්න තියෙන්නේ. ඒ ටච් එක දීගෙනම නියමයි. පින්න කවුරුත් නෑ හරිද? ෂේප් එකේ යන්න තියෙන්නේ. ඕකේ. යන් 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 යන්. මේ PC එක මට අරන් යන්න බැරි වෙයිනේ. කමක් නෑ කමක් නෑ. දුකක් නෑ. ඉතින් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න ඉතින්. ඉතින් හැමතිස්සෙම හොරර් ගේම්ස් ගේන්නත් බෑනේ. මේවත් ගේන්න ඕන හරිද? මේවත් ගේම්ස් නේ. ඉතින් මේවත් ගේනවා හරිද? හොරර් ගේම්ස් ගේනවා. බය වෙන්න එපා, හොරර් ගේම්ස් ගේනවා. ඊට අමතරව මේවත් ගේනවා. මේකෙන් පස්සේ මං බොහෝ දුරට හොරර් ගේම් එකක් දාවි. අපි බලමු හරිද? ඉතින් වට යන මන සද්ද ඇහෙනවා ෆ්‍රෙන්ඩ්ස්. ඒව ගණන් ගන්න එපා හරිද? ඉතින් පාරේ වාහනත් යන්න ඕනේනේ. පාරේ වාහන යනවා තව. ඊට අමතරව ඇහෙන සද්ද ගණන් ගන්න එපා හරිද? ඉතින් අතන ආච්චි කෙනෙක් ඉන්නවා. ෆ්‍රෙන්ඩ්ස් අර ලයිට් එළියට අහු වුණොත් ඒක රතු පාට වෙලා අපේ පස්සෙන් පන්නනවා. නැත්තම් පොලිසියට කෝල් කරනවා. ඉතින් දැන් ඔය පේනවනේ. වාහන යන සද්දේ පාර ඇහෙනවනේ. ඉතින් ඒව ගණන් ගන්න එපා හරිද? ගණන් ගන්න එපා එපා. කීයටවත් එපා. ඔන්න ඔය දොර වහන්න. දැක්කොතින් ඉවරයි හරිද? නැත්තම් දැක්කොතින් ඇතුළට එනවා. හරි දැක්ක දැක්ක දැක්ක. ඉවරයි. ඔතෙන් කියන හරි කියන්නේ හැංගෙන තැන නෑ ෆ්‍රෙන්ඩ්ස්. මම ඉවරයි. අයියෝ. ෂිට්. මං ඉවරයි. ඉතින් ඔය පේන්නේ නෑ. පේනෝනේ ආයි වචන පටලවුණා. දැක්කනේ. ඉතින් ඔය පේනෝනේ. මම ගේම් ප්ලේ එක රෙකෝඩ් කරන ගත්තිම වාහනේ යනෝනේ. දැන් යන්න ඕන පාරේ හරිද? යන්න ඕන පාරේ. ඒත් දැන් ඔන්න ආයි වාහනයක් යනවා. ඉතින් නිකන් ඉන්න වෙලාවට වාහන පාරේ අඩුයි හරිද? ගේම් ප්ලේ එක රෙකෝඩ් කරන ගද්දිම වාහන යනවා වැඩි. ඔය පේනෝනේ ඔන්න ආයි සද්දයක් ඇහෙනවනම් ඒක ගණන් ගන්න එපා හරිද? ඉතින් මේක නිකන් ඉන්න වෙලාවේ ආතල් එකට ප්ලේ කරන සුපිරි ගේම් එක. ඉතින් ඉස්සරහට ලෙවල් යන්න යන්න මේක අමාරු වෙනවා. ඉතින් දැන්ටම අමාරු පේන්නේ නියමයි. මොකක්ද ගමු යන් සුපිරි ඔයි දුඹුරු පාට කෝට් එකක් වගේ ඇඳන් ඉන්නේ අපේ බොස් හරිද? බොස් හරි මොකෙක් හරි. ගේම් එක ගහන්න නේ ඕනේ. ඉතින් මං කලින් සතියට එකක් වගේ තමයි වීඩියෝස් දැම්මේ. දැන් නම් දෙකක් විතර දාන්නම්. බලමු ඉතින් ඈ. මේකට පස්සේ මං බොහෝ දුරට අරන් ඒවි හොරර් ගේම් එකක්. හරිද බලමු. මේවත් ගේන්න එපායිනේ. ඉතින් මගේ අර මීට කලින් දාපු ස්ලෙන්ඩ්‍රිනා වීඩියෝ එක අනිත් වීඩියෝස් වලට වඩා ඉක්මනින් වීව්ස් ගියා. ඇත්තටම හරිම සතුටුයි. ඉතින් මං කම්බැක් එකක් දුන්නේ ඔයගොල්ලෝ ඉල්ලපු හින්දා. පවුනේ ඉතින් මිනිස්සු. ඔයගොල්ලොත් පව් ඈ. දැක්කා. ඔන්න ඔතන හැංගෙමු. යන්තම් දෙයියෝ දැක්කා වගේ. නෑ. ග්‍රැනි වගේ පොල්ලක් අරන් ආවේ. ග්‍රැනිව මතක් වුණා ඒක. ඉතින් ග්‍රැනි දානවා හරිද? අනිවාර්යෙන් ග්‍රැනි දානවා. දැම්ම දාන්නේ නෑ. දැම්ම දාන්නේ ග්‍රැනි දානවා. ග්‍රැනි නැත්තම් ඉතින් හොරර් ගේම්ස් මොනාද නේ? ග්‍රැනි තමයි අනිවාර්යෙන් ආයි දාන්නේ හොරර් ගේම්ස් වලින්. අනිවාර්යෙන් ග්‍රැනි නම් දානවා ඈ. බය වෙන්න එපා. දැම්ම දාන්නේ නෑ. දැම්ම දාන්නේ නෑ. ඉතින් මං හිතුවා සබ්ස්ක්‍රයිබ් 500ට Q&A එකක් ඕනේ කියලා. ඉතින් මං කිව්වේ 1K වලට Q&A එකක් දෙනවා කියලා. මං වෙනස් කරා හරිද? සබ්ස්ක්‍රයිබ් 500ට Q&A එකක් දෙනවා. 1K special එකට මූණත් එක්කම Q&A එකක් දෙනවා හරිද? අනිවාර්යෙන් දෙනවා. දෙනවා, දෙනවා, දෙනවා. ඉතින් අනිවාර්යෙන් ටක් ගාලා 1K ගහන්න සපෝට් කරන්න ඕන. සබ්ස්ක්‍රයිබ් නොකර බලන සෙට් එක, ලයික් නොකර බලන සෙට් එක අනිවාර්යෙන් මේ දැම්ම ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දීගෙන යන්න. ඉතින් කමෙන්ට් එකකුත් දාන්න කැමති නම් ඈ කමෙන්ට් දාන්න මං ඔය කමෙන්ට් කියවලා රිප්ලයි දෙනවා. නියමයි ෂේප් එක යන්. එතන මිනිස්සු දෙන්නෙක් ඉන්නවා හරිද? ඇහුණා. දැක්කේ නෑ හොඳ වෙලාවට. යන් යන් සුපිරි. ඕකේ. ආ අතන දෙන්නෙක් ඉන්නවා. ආච්චි කෙනෙකුයි තව මොකෙද්ද ඒක ඉන්නෝ කොහොම හරි මිනිහෙක් නේ මිනිහෙක් ඒක තමයි. ඉතින් ඔය පැත්තෙන් පෙන්නෝ පෝර බෑග් එකක් වගේ එකක්. ඔයගොල්ලන්ට පේනවද දන්නේ? ඔයගොල්ලන්ට පේනවද දන්නේ? පැත්තෙන් පේනවා. නිමයි. ඉතින් ඒක ෆුල් වෙන්න ඕනෙම නෑ හරිද? භාගයක් විතර ආවත් මං හිතන්නේ අපිට පැනලා යන්න පුළුවන්. අර PC එක මට අරන් යන්න බැරිද? අයියෝ අපරාධේ. PC එක අරන් යන්න බෑ මට. නිමයි. ඉතින් මං මේ පොඩි පොඩි වීඩියෝස් දාන්නේ දැම්ම ලොකු වීඩියෝස් දාන්න වෙන්නේ නෑ මට හරිද? ඇයි කියලා අහන්න එපා, දාන්න නෑ. දාන්න වෙන්නෙත් නෑ. ඉතින් ඉස්සරහට ලොකු ලොකු වීඩියෝස් ගෙන්න මං බලාපොරොත්තු වෙලා ඉන්නවා. බලමු ඉතින් ඒක මොකක් හරි කරගන්න. ඉතින් අදට ගේම් ප්ලේ වීඩියෝ එක ඉවරයි. එහෙනම් හැමෝටම බයි බයි..